ආවර්ජනා සදා නොමියෙන මතකයක්. වස්සන් ලංකා ආවර්ෂණාවක් අදත් අපි ආව ලංකාවේ දක්ෂ ප්‍රවීණ කලාකරුවෙක් හොයාගෙන ඔබට මතක නම් තට්ටුගෙවල් ටෙලි නාට්‍ය ඒ වගේම ධර්මසේන පතිරාජයන්ගේ හස්ගව්ව බඹරවිත්ගේ චිත්‍රපටි මෙතුමාව මතක තියෙන්න ඕනේ කවුද මේ ඔහු තම උසස් අධ්‍යාපනය ලබන පෙර අදිනිය විශ්වවිද්‍යාල සමයේදී රංගන කලාවට යොමු වූ වෙකි 1969 වසරේදී සිය प्रथम वेदिका नाट्यवन बोसतानो वेदिका नाट्येन वेदिकावट पिविसेन ओहु पेरादिनिय विश्वविद्यालय आश्रितव रूपगत कल हंताने कथाव चित्रपटेरद रंगनेन दायक विय पसुव आचार्य धर्मसेन पतिराजयन्गे आस्गव्व पारदिगे बमरु एवित स्वरूपवेनी चित्रपटवलट रंगनेन दायक वू अतर वेदिका नाट्यवलट मिन्म पसु कालिक टेलीनाट्य संदहद ඔහු රංගනෙන් එක් විය. සිය රංගනීය වෙනුවෙන් සම්මාන රැසක් ලබාගත් ඔහු දයා තෙන්නකෝන් නම් විය. අද මේ ආවර්ජනය ඔහු වෙනුවෙන්ය. බොස්ටන් ලංකා ආවර්ජනාවක්. අද අපිත් සමග සම්බන්ධ වෙන්නේ ගුවන්විදුලියට, වේදිකාවට, සිනමාවට, ටෙලි නාට්‍යට දක්ෂකම් පෙන්නපු දක්ෂ කලාකරුවෙක්. ඔහු තමයි දයා තෙන්නකෝන් මහත්මයා. मगे पुंचिकाले हरीम ब्लांकाले मुखद मे मम्मी नगरी वक्त मनुष्य मम्म मे मगर जन महानोर सत्या विषप हक चिमी मे सिंगल मे सूह अभी भूम तन जीवत मिट काले अतिपाले इट पास मम महन धर्मराज विद्यालय धर्मराज विद्यालय जीत अनि सिंगल्लमे आश्रय मैं अवस्था क्लब धर्मराज विद्यालय हम इनकोट मे सरसवी व्यूस पंच इनकोट तवल पंच धर्म से पतिराज इतनी मैत को अभिधन होना इट पास विश्वविद्यालय विश्वविद्यालय गिया पश्चित मे कलाव पीलबंद एलमकूने अतवास मे पीलबंद मम मगे मम कलावट अदल गति डे पत्री मम मेकड़ यमकोल गति इकट मूलिक हेतु मट कला पुरीका संबंध तिब्बा मैं कौल अंदर हिटना पतिराज लुक संबंध तिब्ब मोदी कुल स्कूल कुल सा सहोद पत्रकला व्याधिड़कर मार्ग कला संबंध तिब्ब इधन मटत् मे कला यमुकरा हम इन अत्र तुरता विश्वविद्यालय अत्र तव दुटी मेक संबंध मूलिक हेतु विश्वविद्यालय अभी सामान्य हवस हिमत मे सत्यांत चित्रपट पेन विशेष पिट्राट हमें चित्रपट पेन चित्रपट बेवागिंत अभी अत्यवश्यम गरीबर उत्तेजन कतने मे कला चित्रपट आदि संबंध संबंध चित्रपट नमश मेहम तीनगढ़ पस अतने आप विश्वविद्यालय इनकोट विश्वविद्यालय पीलिबंध चित्रपट एक् महात्म कावा मे सुगतपाल सिंटर चापा
महात्म्यवे अत्यावश्यम धर्मसेन पत्रा हमेंट मे कुहमद विश्वविद्यालय जीवित कट्टे गतकराने या लीलती पीठ पदार्थ मेक गेलपीन के लिए धनकांड इतकोट तब आप कल तो यालू दिन तुंदर कीटिया बेटी गुणशेखर बेटी जयशेखर आदि हेम की कटिया पहुगी काल बेटी गुणशेखर में लंका प्रसिद्ध में निश्चल छाया रूप शिल्पी बेटे जयशेखर विधेयट परपाल से हिट कलावट संबंध के वह कट्टी तम अभी कलिए हिटी थी कट्टी एक मे सुगत पाल सिंटापू तीरकटाव किए हुआ केवल इवनाट पास मेक विश्वविद्यालय जीवित हरियट हामी नाकल मेको तीरने अब अलुति लिया पटा तीरपीट पता इतनी ओवटे मम सहभागी मम अतवासम तिरपट पिटपा लियन सहभागी मगर सहकाचावे हम सहभागी इतनी मेक लियन लियन अतरे एक चटतेन ये चटतेना मे हवला अभी तोरगम हवला हेम की स्वर्ण मल रचित तोरगम अरे मे एक चटते विश्वविद्यालय शिष्य को चरता एक तिन्नी हूँ दिखा इट पास एक अनवे मम ये चरती तीरना यह मम मे चित्रपटी संबंध एक भू किसी मे व्यायामग्धर तो निका मे चित्रपटी संबंध वास्तव क्लबुना इट पास हंता निगता रंग पाठ पटांगा नाम का नाम हंता इतवास पेर विश्वविद्यालय पटगत विजय कुमार तुंग पलवे चित्रपाट विजय कुमार तुंग रंगपेव इट भूमि प्रसिद्ध अमर श्री कलन सूर्य आदि बोधन के रंगपेव एक मगे कला संबंध पलवी चित्रपाटी विजय कुमार तुंग महात्मा रंगन अद्दे एमती विशेष अद्यकीम रंगन अद्यकीम के नमूद मे मे ये चित्रपटी किरीमेदी अब लभुना मे चित्रपट करहमदी आरंभ से अवसाने तक मुना सिद्धवे बीडे अभी अवबोधि लभुना इतने अभी सामान्य भाषा रंग मिशा इतनी संबंध बिना यालूना मिशा मे ఈట పాస్సే విశ్వవిద్యాలయ ఇన్నొకటి మతమై మే విశ్వవిద్యాలయ హిటా తవ బౌద్ధ విశ్వకోశే కతృకైన కటిరి హిటా మే బంధురు జవాదన కిల మహాత్మ్య ఈ మహాత్మ్య మే వేదిక నాట్య ఆది పిలిమద భూమి విశేషజ్ఞ ఈ మహాత్మ్య నాట్య కర భీవును భూషితానని కేర ఏ నాట్య చరిత్ర ఇక్కడ నావు తోరగత్త इतकोट ये नाट्ये कौले दिनों लूशन बुला सिंग तंगवा इतकोट अभी विश्वविद्यालय की इतकोट विश्वविद्यालय इनकोट तम मगे पलवेनी वेदिका नाट्ये तंगपयावे इतकोट तंग वेदिका नाट्य अंशन सह चित्रपट अंश की दिखे मम इवट अवतीनों विश्वविद्यालय इन का ఈట పాస్తి అపి విశ్వవిద్యాలయ జీవితం ఉన్నాట పాస్తే కులబటావని రసాలు యాగన కులబటా వెళ్ళాయి మే అదే కటపతి రసాలు ఉంటే కాలే మే అప్లికేషన్ రాయిన కూడా తమ గుహం విజయ సంస్థావి క్రియాకారి సహకారికి క్రియావ సంధా ఇల్లు పత్రిక అందువల్ల తిబ్బ ఇక్కడ జాడే తిబ్బ ఎక్కువ విశ్వవిద్యాలయ ఉపాధి అత్యంటూనే మళ్ళీ ట్రైనింగ్ స్కూల్ దగ్గరనే ఇటు అమ్మతరం నాట్య చిత్రపట సంగీత ఆది దేవాలు విశేషం కళ్ళతీయన హుదాయి తీర ఇది మమ్మ చిత్రపటి కథ నాట్యక రంగపాల తీన ఇక మట గుడక్ బలపేవా ఇక్కడ మమ్మ ఏ పిల్లకి సహతి కట్టే ఇద్దరు బతిక అటుపాసి మట రస హంబూడ గుడి ఇక మహిళ మే భూమ మే విశేషం కేవుతుంది మొక్కది మే ఏ కాలిని ధనుత్తిమైంది రాష్ట్రా ఒకటి అంటే భూమ మారు దేశపాలన వశం పీటి పశ్చిమ గీళ్ళ ఆది దీవాళ్ళు లుకు దీవాళ్ళు కళ్ళతమే రాష్ట్రా ఒకటి అంటే హంబీ నవ్వు అప్పుడు ఏ రాష్ట్రావని మట్టినం ఇక నిక హంబున ముగ్గు ఆరా తిప్పు మే మే
රඟපාලා තියෙන නිසා සහ මේ උපාධියක් තිබෙන නිසා ඒ රස්සාව හම්බුණා ගුවන්විදුලිය. රූපවාහිනී විකාශය වුණු තට්ටු ගෙවල් ටෙලි නාට්‍ය ඔබතුමාට ලැබුණු රසික ප්‍රතිචාර කොයි වගේද? ඒක ඉතින් මේ කාලේ මේ මේ ප්‍රතිචාර ඉතින් ඒක මේ මේ බොහොම ජනප්‍රිය වුණ ටෙලි නාට්‍ය ජනප්‍රිය වුණා ඉතින් මේ රසික ප්‍රතිචාර ඉතින් බොහොම ගොඩක් හම්බුණා. කලා ශිල්පීෙක් විදියට ඔබතුමාට අතීත කලා ක්ෂේත්‍රය වර්තමාන කලා ක්ෂේත්‍රය ගත්තම කොයි වගේද හැඟෙන්නේ? කොහොමද මේක වෙනස? ඒ කාලේ මෙහෙමයි ඉතින් මේ කලාව කිව්වහම ඒ කාලේ මේ දැන් ඔය මම කියන කාලය 60 ගණන් 70 ගණන් වල මේ ශ්‍රී ලංකාවේ කලාවෙන් බොහොම මේ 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 උද්දීපන වෙච්ච කාලයක්. ඒකයිතින් බොහොම මේ කලාකරුවන් බොහොම ගරුසරුවත්ව සැලකුවා. කලාව කලා කටයුතු බොහොම ගරුසරුවත්ව තමයි කරේ. ඉතින් මේ ඒ කාලේ සහ දැන් කාලේ ගත්තාම ඉතින් මේ දැන් කාලේ ගැන කියන්න ටිකක් ලැජ්ජයි. එවැනි තත්ත්වයකට පත් වෙලා තියෙන්නේ. මොකද මේ හැම දෙයක්ම බොහොම මේ අඩු ලංසුවකින් තමයි යන්නේ. කලාකාරයන්ට සැලකන්නේ නැහැ. දැන් මේ පහුගිය කාලේ දැන් ඔය අර මේ ප්‍රවීණ කලාකරුවෙක් කියලා තිබ්බා මේ දැන් අපි ටෙලිකම්කරු තත්ත්වයට පත් වෙලා තියෙන්නේ කියලා. මොකද දැන් ඇත්ත වශයෙන් දැන් ඒ කාලේ නම් ඉතින් නාට්‍යයකට චිත්‍රපටයකට කතා කරනවා නම් කවුරු හරි අධ්‍යක්ෂකවරයෙක් මාව තෝරගෙන තියෙනවා නම් මම කතා කරලා අහනවා මේ මෙහෙම මම චිත්‍රපටයක් හරි නාට්‍යයක් හරි කරනවා චරිතයක් තියෙනවා ඒකේ රඟපාන කැමතිද කියලා. ඉතින් මං කියනවා මට පිටපත ගෙනත් දෙන්න බලලා චරිතය මට ගැළපෙනවා නම් මම තෝරගන්නම් කියලා. ඊට පස්සේ පිටපතේ වුණා පිටපත කියවලා චරිතය අපිට ගැළපෙනවා නම් අපි කියනවා කරන්නම් කියලා නැත්නම් ඉතින් බෑ කියනවා. දැන් එහෙම නෙවෙයි. දැන් ඉතින් කවුරු හරි ඔය සහාය අධ්‍යක්ෂවරයෙක් හිටපුවම කතා කරනවා. කතා කරලා අහනවා ලබන මාසේ 21 වෙනිදා 22 වෙනිදා කොහොමද නිවාඩු වැඩ තියෙනවද කියලා. ඉතින් බල්ලා කියන වැඩ නැහැ කියලා. එහෙනම් දින දෙක තියාගන්න කියනවා. එච්චරයි. ඊට පස්සේ ඉතින් අපි දැන් මොනවද වෙන්නේ කොහෙද කරන්නේ කවුද ඉන්නේ කියලා දන්නේ නැහැ. ඊට පස්සේ ඉතින් දැන් 22 වෙනිදා ගන්න 22 වෙනිදා 21 වෙනිදා රෑ කියනවා 22 වෙනිදා උදේ 5ට එනවා කියලා වාහනයක්. 4 විතර එක්කෙනෙක් කතා කරලා කියනවා කොහෙද ඉන්නේ කියලා අහනවා. ඉන්න දැනට එනවා. එතකොට අපි වාහනේ නැගලා යනවා. ගියාට පස්සේ ඉතින් එතන ඉන්න කෙනෙක් මේකප් දානවා. තව කෙනෙක් ඇඳුම් ගෙනත් දෙනවා. ඉතින් මේ වගේ ඉතින් කැමරා දාලා ඊට පස්සේ ඉතින් මේ අධ්‍ය ඇසිස්ටන්ට් ඩිරෙක්ටර් කෙනෙක් ඇවිල්ලා පිටපතක් දෙනවා. පිටපතක් කියන්නේ කොළ දෙකක්. මෙන්න මේක පොඩ්ඩක් බලා ගන්න කියලා. ඒ වීඩියෝ බලා ගන්නවා ඊට පස්සේ ගන්නවා. කොහොමද තමයි දැන් රඟපාන්නේ. එතකොට දැන් ඒ නාට්‍යවල තියෙන தත්ත්වය මොකද්ද කියන එක හරියට අවබෝධ කරගන්න පුළුවන් හරියට නාට්‍ය බලනවා නම් ඒ නාට්‍ය ආදි දේවල්. ඉතින් හැම ශිෂ්ත්‍රයක්ම එහෙමයි තියෙන්නේ. ඉතින් මේ නිසා ඒ කාලයත් මේ කාලයත් දෙක සම කරලා බලගුවාම මේ කාලය ගැන කියන්න ඇත්ත වශයෙන්ම ලැජ්ජයි. ඒක තමයි කියන්න තියෙන්නේ. ඔබතුමාව ඇගීමට ලක් කර සම්මාන ගැන කතා කළොත් සම්මාන ඉතින් මට එච්චර හම්බෙලා නැහැ. මට සම්මාන චිත්‍රපට තුනකට සම්මාන හම්බෙලා තියෙනවා එච්චරයි. මේ මාරුතේ කියලා චිත්‍රපටියක්. ඒකට මට විචාරක සම්මානයකු සරසව සම්මානයකු හම්බුණා. තව සුමිත්‍රා පීටිස් චිත්‍රපටියක් කරා සක්මන් මඩුව කියලා ඒකේ රඟපෑමට සම්මානයක් හම්බුණා. තව එඩ්ඩි ප්‍රේමරණ කරා සීලම කියලා නාට්‍ය චිත්‍රපටියක්. ඒ සීලම චිත්‍රපටියටත් මේ සම්මානයක් හම්බුණා. ওই සම්මාන තුනේ මට හම්බෙලා තියෙන්නේ මේ මුල් කාලේටම. ධර්මසේන පතිරාජ මහත්මගේ අහස් ගව බඹරුව ඇවිත් පාර දිගේ එයා දැන් ලොකු ළමෙක් වගේ චිත්‍රපටිවල ඔබතුමා රංගනෙන් දායක වුණා. කොහොමද ඒ අත්දැකීම? දැන් මෙහෙමයි මේ මම මේ වැඩිපුර ඇතු වශයෙන් රඟපා දෙන්නේ ධර්මසේන පතිරාජගේ චිත්‍රපටවල. මේ ඉස්සෙල්ලාම රඟපෑවේ අහස් ගව චිත්‍රපටි. අහස් ගව චිත්‍රපටි ඒ කාලේ මේ බොහොම ජනප්‍රිය ඒ කාලේ ජනප්‍රිය වුණ දැනු ජනප්‍රිය වෙලා තියෙන්නේ. ඒ කාලේ ඇත්ත වශයෙන්ම තරුණ පරපුරට තිබ්බ ප්‍රශ්න ගැන තමයි ඒකේ කතා කරේ. මේ ඒක මේ ලංකාවේ චිත්‍රපටි අලුත් මානයකට යොමු කරපු චිත්‍රපටයක් හැටියට තමයි සැලකෙන්නේ.
ඒ චිත්‍රපටිය තමයි ඉස්ලාම් රංගපෑවේ මේ ඊළඟට බඹුරැජ් චිත්‍රපටිය බඹුරැජ් චිත්‍රපටියේ මේ ඒක ඒ විශාල අධ්‍යක්ෂක තුගයක් තියෙන චිත්‍රපටියක් මේ චිත්‍රපටිය මේ තිරගත කරේ මේ කල්පිටිය මල් දැක්කම බඹුරු වෙන රොංගන්ඩ මෙයාට ඉරිසියයි කොහම වුණත් ගමම මෙවන් වැඩි තියාගන්න එපා කියපන් කින්දහල වරම්බ යන්න රොංගෙ පිට්ටක් පොන්න ආවේ නෑ කො මට හා මොනවද කො කිව්වේ මොනවද කො ඕන්නක් කියන්න බෑ හා ඒක ඕන්නක් නෑ නෑ බබ ඒක ඇතු අලුත් දෙයක් ආවා කියලා ඒතර කල්පිටිය කියන්නේ ඒ කාලේ මේ බොහොම මේ රිමෝට් නගරයක් යන්න හරි අමාරුයි ඉන්න දැන් නෑ කණ්ඩ බොන දැන් නෑ මේ එකේ තිබ්බේ මේ අපි අනිත් දවස්වල තිබ්බේ මේ මාළු වාඩි ටිකකුයි නායක හමුදාවේ මේ හමුදා මූලස්ථානයක් තිබ්බා උතරයි තිබ්බේ බොහොම දුෂ්කර ප්‍රදේශයක් ඒ ගිල මාසයක් අපි සිල් දෙනම් හිටියා නළු නෙළු ඇතුළු සිල් දෙනම් මාසයක් ඉඳලා මේ තමයි චිත්‍රපටිය පටිගත කරේ ඒ වුණාට මේ මුළු චිත්‍රපටිය පටිගත කරන මුළු කාලය තුළදීම මේ බොහොම විනෝදාසහජයක් ලැබුවා ඒකට හේතුව තමයි අපි ඒ චිත්‍රපටියේ කතාව සම්පූර්ණයෙන් යන්නේ මේ මාළු කාර්යයන්ගේ මාළු මාළු මේ රස්සාව කරන මිනිස්සුගේ සම්බන්ධව ඒතර ගොඩක් වෙලාවට අපි වැල්ලේ තමයි හිටියේ ඉතින් වැල්ලේ මිනිස්සුක යාළු වුණාම හරි ෂෝක් ඒ මිනිස්සු මේ දැන් දවල්ට එහෙම අපිට මේ ගොල්ල අල්ලන මේ මාදල් වලින් මාළු තම්බල මාළු එක ඒගොල්ලන්ගේ කැම තමයි අපිට දෙන්නේ දවල්ට එහෙම ඒ විදිහට ඒගොල්ලෝ බොහොම සහයෝගයෙන් සහ ඒගොල්ලෝ බොහොම මේ හිතවත් අපිත් එක්ක වැඩ කටයුතු කරා ඉතින් ඒ ගත කරපු කාලේ මේ බොහොම අමාරුවෙන් තමයි මේ ගත කරේ මොකද මේ හරි රස්නියයි හරි අමාරුයි වැඩ කරන්න දවල්ට එහෙම හරි රස්නියයි යවුව ඉතින් මූදු කරේ වැඩ කරනකොට හරිම අමාරුයි නමුත් ඒ අමාරු වුණත් දැනුන්නේ නැහැ මොකද අර මිනිස්සුත් එක්ක ඉතින් එකට ඉඳගෙන එකට ගැවිසිලා ජීවත් වෙලා මේ කරපු නිසා ඒ චිත්‍රපටියත් මේ බොහොම මේ ජනප්‍රියත්වයට පත් වුණා ගොඩක් මිනිස්සු බැලුවා ඒකට සම්මානත් හම්බුණා සම්මාන 10ක්ද හොදෝ ඒක ඉතින් යම්සින පත්‍රයේ දෙවෙනි චිත්‍රපටිය ඊට පස්සේ තව එකක් කරා එයා දැන් ලොකු ළමෙක් කියලා ඒක කරුණාසේන ජලත් මහත්මයේ කතාවක් ඒක මාලි ෆොන්සේ කහිටිය විජය කුමාරසුංග හිටියා විමල් කුමාර කොස්තාම ඇතුළු ගොඩක් හිටියා ඒක මවත් හිටියා මේ ඒකට ඒ චිත්‍රපටියට මේ මාලි ෆොන්සේකට හම්බුනේ ජාත්‍යන්තර සම්මානයක් රුසියාවේ ඒක බොහොම උසස් සම්මානයක් හම්බුණා යාට ඒකේ එතකොට ඒ චිත්‍රපටියෙන් රඟපාන්නත් මට අවස්ථාවක් ලැබුණේ ඒකට මම සන්තෝෂ වෙනවා ඊට පස්සේ පාරදිගේ කියලා චිත්‍රපටියක් තිබ්බා පාරදිගේ ඊළඟට මේ ළඟදිම බැම්සෙන පත්‍රයේ මකර ස්වරූප කියලා චිත්‍රපටියක්. ඒ ස්වරූප කියන චිත්‍රපටයේ අවසාන වශයෙන් මම රඟපෑවා. දීර්ඝ කාලීන කලා ශිල්පියෙක් විදිහට ඔබතුමාගේ වර්තමාන ආර්ථික පසුබිම කොයි වගේද? අපි මේ අඟගෙන හැම හිටියට අපි බොහොම අමාරුවෙන් තමයි ජීවත් වෙන්නේ. මොකද මම කිව්වනේ දැන් අපි ඉන්න තත්ත්වය මොකද්ද කියලා. බොහොම අවවශයෙන් තමයි අපිට ජීවීම කරන්නේ. මොකද අපෙන් ලබා ගන්න දේට වැඩිය ඉතාම අඩු ප්‍රමාණයක් තමයි කලාකරුවන්ට ලැබෙන්නේ. ඒක මම නෙවෙයි ඕන කෙනෙක්ගෙන් අහුවත් කියයි මේ බොහොම අඩුවෙන් තමයි අපිට සලකන්නේ. ඉතින් කෙසේ හෝ අපි මේ එක ගැට ගහගෙන ඉන්නවා. මේ ඒ අතරින් දැන් මෙහෙමයි දැන් අපි කල්පනා කරලා බැලුවොත් එහෙම දැන් මම දැන් අවුරුදු 55ක් විතර මේ වෘත්තියේ ඉන්නවා. චිත්‍රපටවල නාට්‍යවල ටෙලි නාට්‍යවල ආදි සියලු දේම ඉන්නවා. නමුත් මේ තත්ත්වයේ පිටරට කෙනෙක් එහෙම හිටියා නම් එහෙම බොහොම සුඛිත මුදිත විදිහට බොහොම සම්පූර්ණමත් විදිහට ජීවත් වෙනවා. ඒක හොඳට තියාගන්න පුළුවන්. දැන් මේ ඉන්දියාවේ ඉන්න මේ බොහොම සුළුණල්ලෙක් වුණත් බොහොම හොඳින් ඉන්නවානේ. ඒක පේනවානේ. දැන් අපේ කට්ටිය සහ ඒ කට්ටිය අතර කොහොමද කොච්චර පරතරයක් තියෙනවද කියලා ආර්ථික වශයෙන් සහ අනිත් හැම අංශයෙන්. ඉතින් මේ ඕක ඉතින් මේ කලාවට සහ මට විතරක් නෙවෙයි ලංකාවේ ඉන්න ඔක්කොටම ওই සංකේතය තමයි සිද්ධ වෙලා තියෙන්නේ. වස්ටර්න් ලංකා ආවර්ජනාවක් අද වැඩසටහනත් සමඟ සම්බන්ධ වුණේ දක්ෂ කලාකරුවෙක් ඔහු දයා තෙන්නකෝන් එමේ මහත්මා වේදිකා නාට්‍යවලට ටෙලි නාට්‍යවලට ගුවන් විදුලියට සිනමාවට පුදුම දක්ෂකමක් තමයි දක්වලා තියෙන්නේ ඉතින් එතුමාගේ කාලය අද අපත් සමඟ වැය කරාට බොහොම ස්තුතියි මහත්මා ඔබට ආයුබෝවන් ආයුබෝවන් Thank you.
ආවර්ජනාව සදා නොමියෙන මතකයක්.